අවඩා ආයුබෝ වේවා. 20 26 10 වසර 11 වසර උදේ සර්ගේ පන්ති ආරම්භය. ආවොත් නිදි කරවන ඉතිහාස පන්ති අතර මගේ එකා ඉබ්බොත් රේස් දුවන වෙනස්ම වෙනස් ඉතිහාසය තක්සලාවේ 20 26 වැඩ පටන් ගන්න ලෑස්ති යෝන්. ඉතිහාසය විෂය කියද්දිත් පොඩ්ඩක් කම්මැලි නිදිමතයි එපා වෙනවා වගේ සීන් එකක්ද තියෙන්නේ මගේ රට වටේම 10 11 ළමයිට. නෑ පුතා, මේක උඹේ මගේ රටේ ඉතිහාසය. 10 11 පාඩම් 18ට කඩලා තිබ්බට ඔයාගේ මගේ අතීතය අමතක ජාතියකට වර්තමානයක් අනාගතයක් නෑ. ඉතින් මේ අපේ ප්‍රෞಢ ඉතිහාසය, ආදි මානවයාගේ ඉතිහාසය අපි රහට කතා කරමුකෝ. එතකොට 10 11 පාඩම් ටික රහට ගොඩ යයිනේ, ලකුණු වැඩි වෙයිනේ, ආසම විෂය ඔයාගේ ඉතිහාසය විෂය වෙයිනේ. මේ බලන්නකෝ, ලංකාව කියන අපේ රටට අතීතයේ ඔයයි මමයි ඉපදෙන්න කලින් මීට අවුරුදු 125,000කට කලින් නේ පුතා මිනිස්සු එන්නේ. උඹගේ මගේ ලොකු ආච්චිලා සීයලා. එයාලට කියනවා ඉන්දියානු සාගරය හරහා එන හෝමෝ සේපියන් මානවයෝ කියලා. එයාලගෙන් තමයි අපේ රටේ ඉතිහාසය ආරම්භ වෙන්නේ පුතා. උඹගේ මගේ අතීතය ආරම්භ වෙන්නේ. එදා ඉඳලා ලංකාව ප්‍රාක් පූර්ව ඓතිහාසික කියලා හද්ද කැලේ ජනාවාස වෙන්න ගෙවල් හදාගන්න එලිපෙහෙලි වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ පණ්ඩුකාභය අයියා ඇවිල්ලා ලංකාවේ ප්‍රෞಢ රාජධානි යුගය පටන්ගෙන අනුරාධපුරේ ඉඳලා මහනුවර දක්වා පුතා අගනුවරවල් රාජමාලිගා නිර්මාණය කරගෙන මේ රට පාලනය කරනවා. මහනුවර අවසාන ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ කාලේ පැය 24 බොන ඩයල් එක එයාගේ කාලේ අපේ ලංකාව පර සුද්දන්ගේ යටත් රාජ්‍යයක් බවට පත් වෙනවා. වැලන්ටයින් එකට හරියටම දවස් 4කට පස්සේ අම්මට සිරි. එදා ඉඳලා අවුරුදු 133ක් සුද්දෝ අපේ ලංකාව අල්ලගෙන උන්ගේ යටත් රාජ්‍යයක් විදිහට පාලනය කරනවා පුතා. ඔබට කියද්දි තේරෙන්න ඕනේ මේක ප්‍රෞಢ ඉතිහාසයක්. ඒ ඉතිහාසය පාඩම් වලට කඩලා තියෙනවා. එතකොට ඉතින් හැලි තියෙනවා, වර්ෂ තියෙනවා, අච්චු පොත් හයිලයිට් කරනවා, බදු තියෙනවා, සෙල්ලිපි තියෙනවා. ඔයාට එපා වෙනවා. ඔය පාඩම් ටික අපි කතාවකින් ගොඩ දාමුද? ඒකයි පුතා මේ උදේසගේ ඉතිහාස තක්සලාව වෙනස්ම වෙනස් ඉතිහාස පන්තියක් වෙන්නේ. ඔය ඇතුලේ සිලවතියෝ මගේ පොල්ල ටිකක් අල්ලගනින්කෝ. සිලවතියෝ සීගිරිය පොල්ල නෑ නෑ ඒක නෙමෙයි පොතාන අල්ලගනින්කෝ අලිගල. ඔය පහතරට වියලි කලාපීය ලේන් ඔය වගේ කුපාඩි උදාහරණත් එක්ක කතාවකින් ඉතිහාසය අපිට තියරියකින් ගොඩ දාන්න පුළුවන්. ප්‍රශ්න සාකච්ඡා කරමු රිවිෂන් පන්තියේ. මල් කලා දෙදුරු මාය කැලණි ගඟ කියලා කවියෙන් සිතියම් ලකුණු කරමු. අපි පේපර් ටිකක් සාකච්ඡා කරමු. ප්‍රෞಢ ඉතිහාසය ලේවලටම කාවද්ද ගමු. පන්තිය ගැන තවත් දැනගන්න ඔයාට ඕන නම් මෙන්න අපේ YouTube නාලිකාව තියෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න අපේ වීඩියෝ. ඒ වගේම අප්ලෝඩ් වීඩියෝ වලට පස්සේ ලයිව් වීඩියෝත් පොඩ්ඩක් යන්න. අවුරුදු 4ක් අක්කලා අයියලාට ගොඩ දාපු මේ ලයිව් වීඩියෝ ටිකක් බලන්න. මේ වීඩියෝ බලද්දි ඔයාට තේරෙයි, අපේ YouTube channel එක පරිශීලනය කරද්දි ඔයාට තේරෙයි මේක සාම්ප්‍රදායික ඉතිහාසයේ පන්තියක් විතරක්ම නෙමෙයි, ඔයාගේ අවසන් ඉතිහාසයේ පන්තිය කියලා. කොහොමද සර් මේ පන්තියට සම්බන්ධ වෙන්නේ? කවද්ද 20 26 පන්තිය ආරම්භ වෙන්නේ? පුතා, ලබන මාසේ, ඒ කියන්නේ දෙසැම්බර් මාසේ අපි ආරම්භක සම්මන්ත්‍රණයක් පවත්වනවා නොමිලේ. 20 26 10 11 ළමයිගේ පන්ති පවත්වන්නේ කොහොමද? වැඩපිළිවෙල ගැන දැනුවත් කරන්න. මෙන්න මේ තියෙනවා WhatsApp number එකක්. මේ WhatsApp number එකට ඔයාගේ නමයි වසරයි කෙටි පණිවිඩයක් යොමු කරන්න. අපි ඔයාට WhatsApp ගොනුවක් ලබා දෙන්නම්. ඒ WhatsApp ගොනුවෙන් දෙසැම්බර් මාසේ දෙවෙනි සතියේ පවත්වමු සුපිරි ආරම්භක සම්මන්ත්‍රණයක්. ඊට පස්සේ 20 26 10 11 වැඩ පටන් ගමු. ජය වේවා.